උඹ කවදද ආවේ? ඊයේ ආවේ. මොනා වෙලාද? සීතල දරා ගන්න බැරුව. අයියා මොනා වෙලාද ආවේ? ඒක දිග කතාවක් බං. ඒක දිග කතාවක් මල්ලි. අල්ලපු ගෙදර මනුස්සයා මට කෝල් එකක් දුන්නා මම ඔෆිස් එකේ වැඩ කරනකොට මගේ ගෑණි වෙන එක්කෙනෙක් එක්ක ඉන්නවා කියලා. ඊට පස්සේ මල්ලි මං ගිහින් ඇඳ අස්සේ බැලුවා, අල්මාරිය අස්සේ බැලුවා. හොයාගන්න බැරි වුණා මල්ලි. දෙන්නත් එක්ක පොඩි සණ්ඩු වීමක් වුණා. ඊට පස්සේ මල්ලි ගෑණි ඇඳ පොල්ලෙන් මට ගැහුවා. ඊට පස්සේ තමයි මල්ලි මං මැරුණේ. අයියා කොහෙවත් බලන්නේ නැතුව ෆ්‍රිජ් එක බැලුවා නම් උඹයි මයි දෙන්නම බේරිලා බං. Nice. ඔය යකෝ ආයෙ මාර මරන්න ඕනේ. GNS Production..